Hello everyone. Today I am going to teach you 5 sentences which can be used in our day-to-day conversations. අද දවසේදී මම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේදී අත්‍යවශ්‍ය වන වාක්‍ය 5ක් කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. Number 1. I am all set to go on the trip. මම trip එක යන්න හැමදේම ලෑස්ති කරගෙන ඉන්නේ. මම trip එක යන්න හැමදේම ලෑස්ති කරගෙන ඉන්නේ. I am all set to go on the trip. All set means thoroughly ready. සම්පූර්ණයෙන්ම සූදානම්. Prepared, equipped, satisfied or content. All set means thoroughly ready, prepared, equipped, satisfied or content. All set කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම සූදානම්, අවශ්‍ය කරන සියලු දේවල් ලෑස්ති කරගෙන සූදානමින් ඉන්නවා කියන අර්ථය තමයි all set කියන ෆ්‍රේස් එකෙන් කියන්නේ. ඒ නිසා එදිනෙදා කතාබහේදී මෙන්න මේ වාගේ බොහොම අර්ථාන්විත ෆ්‍රේසස් වාගේ කතාවට එකතු කර ගැනීමෙන් කතාව ගොඩක් ලස්සන කරගන්න පුළුවන්, අර්ථාන්විත කරගන්න පුළුවන්. I am all set. මම සම්පූර්ණයෙන්ම සූදානමින් ඉන්නේ. I am all set to go on the trip. මම ට්‍රිප් එක යන්න හැමදේම ලෑස්ති කරගෙන සූදානමින් ඉන්නේ කියන එකයි මේ වාක්‍යයේ තේරුම. අපි තවදුරටත් බලමු මේ all set කියන ෆ්‍රේස් එක පාවිච්චි කරන ආකාරය. I am all set to leave for my vacation. I am all set to leave for my vacation. Leave for මේ විදිහට තමයි අපි preposition එක පාවිච්චි කරන්න ඕනේ leave කියන ක්‍රියාව සමග. Leave for මම හැමදේම ලෑස්ති කරගෙන ඉන්නේ නිවාඩුවට යන්න. නිවාඩු යන්න. I am all set. මම සූදානමින් ලෑස්ති කරගෙන හැමදේම සූදානම් කරගෙන ඉන්නවා කියන එකයි මේ කියන්නේ. මොකටද? To leave for my vacation. To leave for my vacation. නිවාඩු යන්න. I am all set to leave for my vacation. මම හැමදේම ලෑස්ති කරගෙන ඉන්නේ නිවාඩු යන්න. all set පාවිච්චි කරන්න පුළුවන් තවත් අවස්ථාවක් බලමු. We don't need anything else. We don't need අපිට අවශ්‍ය නැහැ. We don't need anything else. වෙන මොනවත් අපිට වෙන මොනවත් අවශ්‍ය වෙන්නේ නැහැ. We don't need anything else. අපිට වෙන මොනවත් අවශ්‍ය කරන්නේ නැහැ. We are all set. අපි ඔක්කොම සූදානම් කරගෙන ඉන්නේ. අන්න ඒක තමයි මේකේ තේරුම. වෙන මොනවත් අපට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි හැමදේම ලෑස්ති කරගෙන ඉන්නේ. සූදානම් කරගෙන ඉන්නේ. We don't need anything else. We are all set. All set means thoroughly ready, prepared, equipped, satisfied or content. Number 4. There was a torrential downpour and we were all soaked. There was a torrential downpour and we were all soaked. ධාරානිපාත වර්ෂාවක් තිබුණි. There was a torrential downpour. Torrential downpour. And we were all soaked. අපි ගොඩාක් තෙමුණා. ධාරානිපාත වර්ෂාවක් තිබුණේ. අපි ඔක්කොම ගොඩාක් තෙමුණා. Soaked means drenched with water or liquid. Drenched with water or liquid. වැස්සේ තෙමුණා. හොඳටම තෙමුණා. soaked කියන එකෙන් අදහස් කරන්නේ ඒක. මේක adjective එකක් ලෙස තමයි මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. downpour. downpour එකක් කියන්නේ a heavy rain. a heavy rain. ලොකු වැස්සා. ධාරානිපාත වර්ෂාවකට අපිට කියන්න පුළුවන් වචනය torrential downpour. There was a torrential downpour and we were all soaked. Downpour, a heavy rain. Soaked, drenched with water. We got caught in a downpour without an umbrella and came back soaked. We got caught. අපි අහු වුණා. Got caught. Get caught කියන්නේ අහු වෙනවා. Got caught අහු වුණා. We got caught. අපි අහු වුණා in a downpour. ඒ කියන්නේ downpour කියන්නේ a heavy rain. අපි ලොකු වැස්සකට අහු වුණා. Without an umbrella. කුඩයක් නැතිව. කුඩයක් තිබුණෙත් නැහැ. අපි ලොකු වැස්සකට අහු වුණා. ඒ නිසා මොකද වුනේ අපිට?
and came back ආපහු ආවා soaked පෙඟිලා. දැන් soak කියන වචනේ ගත්තොත් SOAK soak කියන්නේ පෙඟෙනවා. දැන් දියරේක යම් වතුර හෝ මොනවා හරි දියරේක පොඟවනවට කියන්නේ soak කියලා. දැන් මෙතනදී soaked කියලායි තියෙන්නේ. drenched with water. අපි කුඩේකුත් නැතිව ලොකු වැස්සකට අහු වෙලා හොඳටම තෙමිලයි ආපහු ආවේ. අපි ධාරානිපාත වර්ෂාවකට අහු වෙලා ආපහු ආවේ ගොඩාක් තෙමිලා. We got caught in a downpour without an umbrella and came back soaked. අද දවසේ අපි කතා කරපු phrases ටික යලි මතක් කරගමු. All set. All set means සියලුම දේ ලකලෑස්තියෙන් තියෙනවා. සූදානම් කරගෙන තියෙනවා. Thoroughly ready, prepared, equipped, satisfied or content. Soaked. Soaked කියලා කියන්නේ drenched with water or liquid. තෙමුණා කියන අර්ථය සඳහා හොඳටම තෙමුණා කියන අර්ථය සඳහා තමයි අපි මෙතනදී soaked කියන වචනේ පාවිච්චි කරන්නේ soak කියන ක්‍රියාපදයෙන් හැදෙන. නමුත් මෙතනදී අපි soaked පාවිච්චි කරන්නේ soak කියන ක්‍රියාපදයේ past participle form එක නාම විශේෂණ පදයක් සේ. Downpour. Downpour means a heavy rain. A heavy rain. ලොකු වැස්ස. අපි මේකට torrential කියන වචනයත් එකතු කරගමු. Torrential means flowing heavily or in large quantities. Torrential means flowing heavily or in large quantities. Torrential downpour කියන්නේ එතකොට ධාරානිපාත වර්ෂාව. මේ torrential කියන වචනයත් adjective එකක්. එතකොට ඒකේ තේරුම flowing heavily or in large quantities. හොඳයි. මේකී දැනුමත් එකතු කරගෙන යලිත් අපි මෙවැනි පාඩමකින් හමු වෙනවා. ඔබ කැමති නම් ඉංග්‍රීසි භාෂාවේ ව්‍යාකරණ ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි කතාවත් පුහුණු වෙන්නට ඔබට පුළුවන් තනි පුජ්‍යලයකසේ පන්තියකට එකතු වෙන්න. එහෙමත් නැත්නම් සැබවින්ම කුඩා කණ්ඩායම් පන්තියක් 10 දෙනෙකුගෙන් යුක්ත කුඩා කණ්ඩායම් පන්තියකට එකතු වෙලත් ඔබේ දැනුම දියුණු කර ගන්නට පුළුවන්. ව්‍යාකරණ ඉගෙන ගැනීමට පමණක් සීමා නොවි එකී ව්‍යාකරණය ප්‍රායෝගිකව අපි කොහොමද ඉදිනදා කතා බහේදී පාවිච්චි කරන්නේ කියන එක අපි මේ පන්තිවලදී පුරුදු පුහුණු වෙනවා. ඉතින් ඔබත් මේකට උනන්දුවක් දක්වනවා නම් අලුතින් ආරම්භ කිරීමට නියමිත පන්ති සඳහා ඔබට ඇතුළත් වෙන්නට පුළුවන්. ඒ සඳහා ඔබ තිරේ දිස්වෙන අංකයට WhatsApp voice message එකක් යොමු කරන්න. Thank you. Goodbye.